சுவாமிநாதன் சிலாட்டு மார்கே பிடிபந்தது கமட்டான் பிடிபந்தது தீன பிரச்சனைகள் எதிர்பார்க்கிறாங்க. பாவனாவ உறுதிக்கரண பாவனா யோகியாகி தக்ஷகம மத தமை தவ பாவனாவ ஏகத்துல வடினவது ஏமனத்தம் வடின பாவனாவ நத்தர வினவது ஏக நிரோத சமாபத்திய தக்வா எனவது ஏமனத்தம் ஏக தியானேகட வினாசினவது கினக்கு தீரணி வேணும். ஏ பாவனா யோகியாகி தக்ஷகம ஏ அவபோதிய பிரஞ்ஞாவ மத தமை ஏக தீரணி வேணும். நிக்கம் நிக்கம் உஸ்மரல்ல தியா பலானிட்டியோ இப்போ உஸ்மரல்ல தமாய் அபை தக்ஷ பாவனா யோகியாட்டு ஏக தியானையாக பவுட பத்கர கண்ண புழுவாங்க. ஆனாபான சதி தியானே பவுட பத்கர கண்ண புழுவாங்க. தவத் தக்ஷகம பிரஞ்ஞாவ வெடிப்புற தீனோனா ஏ ஆனாபான சத்தியம நிரோத சமாபத்தியட்டு அறவ கண்ண புழுவா அரணவா உஸ்மரல்ல துளிம்ம சியலு நாமரூப தர்மத்தாவே அவபோத விழா சியலு கிளேஸ் நிரோத விழா நிரோத சமாபத்தியட்டு பத்தென்ன புழுவாங்க. ஏக ஏ வடன பாவனா யோகியாக பிரஞ்ஞாவ மத தமாய் ஏக தீரணே வேண்டி விபசனாவுக்கியான் ஒந்தட்ட சிரவணே கரணவா சிரவணே கரப்புதே தேருங்கன்னவா தேருங்கத்ததே புருது கரணவா ஏ புருது கரலா பிரத்யாச கரப்புதே ஏ ஐச்சதே எக்காய்க்கின தனட பத்தினவா சுனாத்த தாரித்த சராத்த தம்மி மிக தமிழ் விபசனால் உந்தட்ட சவாந்தினவா ஏ சவாந்தே தேருங்கணும் தேருங்கத்ததே புருது கருணுவா புருது கருப்பதே பிரத்யாச கருணுவா அப்ப ஏ பிரத்யாச கருண பாவனா யோகியா ஏக பாவட்ட பத்துனும் சமத்தே சமத்தே சமத்த மண்டலிட்டு தானவாக்கி இலக்கியான் சமாதான கருணுவா ஏதென்ன அத்தர கிசிம பரஸ்பர விரோதத்தாவையாக நெத்துவ கட்டியமாக நெத்துவ விருத்தத்தேக்கின் துறவு சமகி கரல தானோ ஏதென்ன ஐக்கனைக்கு பாவட்ட பத்கல தானோ பாவனாவே அர்த்த கத்தன கொச்சர திபுனா வடநாயகி பிரத்யாட்ச தனுமத்தைக்க பெலுவாம ஓம சரள அர்த்தையாக்கிக்கிற திபில தியன்னு ஆனப்பான சத்திய ஆஸ்வாசியாய் பிராஸ்வாசியாய்க்கு மே யானையன உஸ்மதியா பலங்கின்னோம் சத்தியங்கின்னோம் சீயங்கின்னோம் பலங்கின்னோம் அறிம சரள சத்தர் சதிப்பட்டானே சத்தர் ஆக்காரிட்டு சீயத்தியாக நின்னோம் ஆக்காராத்தருக்கிட்ட பௌத்திக கிரியாவளியதியா பலங்கின்னவா எங்கும் வரவேலா ஏ அசுரனுக்கு தியா பலங்கின்னவா வச்சனதியா சீயங்கின்னவா சித்துவிலதியா சீயங்கின்னவா கிரமஹத்தரா மூணுவாரி கிரமஹத்தரா சத்தர ஆக்காரைகிட்ட ஏயா சீய பவத்தாக நின்னோம் புரிது தரணும். ஏ பாவனா வடன பாவனா யோகி மேவகுடா சங்கீர்ண விதிட்டு தன்ன கியாம ஏ பாட்டி பாலி பாட்டவளின் விக்ரா கரலா தீன தேவாள் ஏ வட தீன இல பொத் எக்கேக்க விவித பொத் பாத் பலதா இவ சங்கீர்ண லெச கத்தாம பாவனாவ வடனைக்கு திசை வைத்தா பாவனாவ தேரும் கண்டம கல்பே அப்பித்திரேனும் கல்பே அப்பித்திரேனும் குடாக் தனகத்தாம பஞ்சவந்தாய்க்கின தனட்டேனவா ඇත්තටම දැනුම අස්කරන්නත් තෝනෙද දැනුම උගත්කම ඒ හැමදේම අසුනාමුළු ප්‍රඥාවන්ත ඒකනේ අත්ත අවුරුදු රාතන් වහන්සේට මහා ප්‍රඥාවන්තයි කියලා කිව්වේ පාවසර ලිව්වද ඕ ලෙවල් ලිව්වද ඒ ලෙවල් ලිව්වද විශ්වවිද්‍යාල ගියාද මොනවද කළේ මොකක් කළා නැහැ අදුම තරම මුන්නාසේගේ මව් භාෂාවේ ඕඩියවත් හරියට දන්නේ නැහැ මහා ප්‍රඥාවන්තයි කියලා කියන්නේ කොහොමද ඒ අත්තරීමට ඒ නාම රූපවල ගනුදෙනු වලින් කොච්චර බේරෙනවද කොච්චර ඇහත් වෙනවද ගනුදෙනු වලින් කොච්චර විරහිත වෙනවද ඒකට තමයි ප්‍රඥාව කියලා කියන එක සරලයි. එනම් භාවනාවක් වඩන භාවනා යෝගියා ඒ භාවනාව වඩනවද ඒක ධානයක් බවට පත් වෙනවද
එහෙම නැත්නම් මේ භාවනාව නිරෝධ සමාපත්තියේ රහත් බෝධියටපත් වෙනවද? එහෙම නැත්නම් තවත් භාවනාවක් ඒක තුල වැඩෙනවද? එහෙම නැත්නම් වැඩෙන භාවනාව නතර වෙනවද? ඒ හැම එකක්ම තීරණය වෙන්නේ ඒ භාවනා යෝගියාගේ දක්ෂකම සහ ප්‍රඥාවට සාපේක්ෂව. ගහක් බලනකොට ගහේ යටින් ඉඳලා අඟල උඩට බලනවාද? එහෙම නැත්නම් උඩින් ඉඳලා අඟල යටට බලනවාද? ගාම නේද බලන්නේ? පැණි කොමුඩු දෙයක් බලනකොට පැණි කොමුඩු ගෙඩිය ඒ පුංචි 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 සීමා වලින් අපි බලන්නේ සම්පූර්ණ ගෙඩිය පිටින්ම බලනවා. ඒ වගේ කායાનුපස්සනාවේ ප්‍රාථමික අවදී වඩාත්ම සරල ක්‍රමයක් තමයි පරියංගෙන් වැඩහින් සිටියත් සිටගෙන සිටියත් ඇවිදමින් සිටියත් සැතපීලා සිටියත් මොනම ඉරියව්වක මොනම ඉරියව්වක සිටියත් ඒ මුළු කයම එක එක පාට දකින්නක. දැන් අපි ඡායාරූපයක් අපේම ඡායාරූපයක් බලනකොට සම්පූර්ණ කය කොහොමද පේන්නේ? ඒ විතර මුළු කය පිළිගන්නව 100 පිට වුණා. 100න් කය දිහා බලන්න මොන ඉරියව්ව තිබුණත් ඒක බලන් ඉන්න. ඒකට පුරුදු වුණාට පස්සේ පොඩ්ඩක් අපිට වෙනස් කරලා කොටස් වශයෙන් බලන්න පුළුවන්. කොටස් වශයෙන් බලන්න පුළුවන්. හැබැයි ඉස්සෙල්ලාම මුළු කය දිහා බලන එක හරිම සරලයි. ඒතුව කායાનුපස්සනාව කියන්නේම කය කියන එක තමයි. කය කොටස් කියන එක නෙමෙයි. කයට අනුව බලනවා කියන එක. කයට අනුව සීය පවත්තන. එතකොට මේ කය දිහා බලමින් ඉන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් දිනු කරලා කය කොටස් දිහා බලන් ඉන්නවා. ඊට පස්සේ කයට අනුව සිද්ධ වෙන ක්‍රියාවලිය බලනවා. කයට අනුව සිතට අනුව නෙමෙයි. කයට අනුව සිද්ධ වෙන ක්‍රියාවලිය. දැන් පොඩ්ඩක් රිදෙනවා නම් එයා හැරෙනවා. කසනවා නම් සිතින් බලලා මෙතන කසනවා. එහෙනම් ඇඟිලි දෙකක් හෝ තුනක් පාවිච්චි කරනවා. මෙන්න මේ විදිහට කසනවා කියලා කිසිම නැහැ. කසනකොට ටක් ගාලා හත ගිල්ල කසන. එතකොට මම දන්නේ මෙතනට කැසුවා අය කියලා. ඒ වගේ මේ කයට අනුව සිද්ධ වෙන ක්‍රියාවලිය දිහා බලන් ඉන්නවා. අර ඔටොනමස් නර්ව සිස්ටම් එකට අනුව අර ස්වයංක්‍රීය ස්නායු පද්ධතියට අනුව තොරතුරු ලැබිලා ඒගොල්ලෝ ක්‍රියාත්මක වෙලා මේ කය සිත කිසිම පාලනයකින් තොරව එයාට ඕන විදිහට ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේව බලන් ඉන්නවා. කයට අනුව බලන් ඉන්නවා. ඊට පස්සේ කයේ ක්‍රියාදාමයට අනුව බාහිර නාම රූප වල ප්‍රතිචාර දිහා බලන් ඉන්නවා. ඔක්කොම කයේ එක එක ක්‍රමවේද. අර වතුර පල්ලයට යන්න යන්න මඩ වෙනවා. ඒව බොන්නම බෑ. උඩට එන්න එන්න පිරිසිදුයි. උඩටම ආවම පස්සේ වීදුරු කැටේ වගේ බොන්න පුළුවන්. හරිම පිරිසිදු. ඒ නිසා අර වතුර කලත්තන් නැතුව උඩින් වළඳන්න කියලා කියනවා. උඩ පිරිසිදුයි. එතනම වායු ගෝලයක් පල්ලයට එන්න එන්න ගොඩාක් බර වායු තියෙනවා. උඩට යන්න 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 සෑහළු වෙනවා. ඒ වගේ මේ කායાનුපස්සනාව පටවි මට්ටමේ පටන් ගත්තාම කය දිහා බලාගෙන ඉතියාම මේ භෞතිකයේම සිත පීඩවන ඉතියාම පොඩ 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 ඉදිරියට යනකොට ආපෝ වායෝ තේජෝ කියලා ටික ටික සරල වෙලා අන්තිමට ඒ කය සිතවිලිත් එක්ක ගනුදෙනු කරන විදිය ඒ හැම ක්‍රියාවකටම ඇති වෙන චේතනාවන් සිතවිලි ඒකට අට ගන්න ක්‍රියාදාමයන් ක්‍රියාවලියන් ගනුදෙනුවන් මෙන්න මේවා පිළිබඳ 100න් ඉන්න පුළුවන්. හොඳයි මෙන්න පුතේනවා දැන් ඔසවමි යවමි තබමි කියන්නේ ප්‍රාථමික එක. ප්‍රාථමික එක. ඒක ගොඩාක් ස්වාමීන් වහන්සේලා ඒක වඩනවා පුරුදු කරන එක වරදක් නෙමෙයි. ඔසවමි යවමි තබමි කියන එක පුරුදු කරන්න පුළුවන්. ඊට පස්සේ අර කය ස්පර්ශ වෙනවානේ. ඒ හැම මොහොතම ස්පර්ශ ක්‍රියාවලියක් තිබුණොත් ස්පර්ශයක් අට ගන්නවා. මේක දිහා බලන්න ඉන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මගේ පුංචි කාලේ මම සක්මන් කරනකොට මට ඔසවමි යවමි තබමි කියන එක කවුරු කියලා දුන්නේ නැහැ. මම දන්නේ නැහැ මේකක් තියෙනවා කියලා. මම බලාගෙන මේ කයේ ක්‍රියාදාමය. අත් දෙක දෙපැත්තට යනවා. දකුණු අත ඉස්සරහට આવොත් වම් අත පිටිපස්සට යනවා. වම් අත ඉස්සරහට આવොත් දකුණු අත පිටිපස්සට යනවා. ඒතර කකුල් දෙක තේමයි. එක කකුල් දෙකම එකපාරට ඉස්සරහට එන්නේ නැහැ. එකක් ඉස්සරහට එනකොට අනිත් එක පිටිපස්සේ. ඒක ඉස්සරහට එනකොට අනිත් එක පිටිපස්සේ. මෙන්න මේ විදිහට
සම්පූර්ණම මේ භෞතික වස්තුවක් මොනවද අරමුණක් අරගෙන ඒ අරමුණත් එක්ක ක්‍රියා කරනවා. මැෂින් එකක් ඔන් කරාම ඒ මැෂින් එක ක්‍රියාත්මක වෙන විදිහට මේ කයේ ක්‍රියාදාමයේ විදිහට තමයි බලන්නේ. බලන්න. හැරෙනකොට එයා හොට හැරෙනවා. එයා දන්නා වදිනවායි කියලා. අපි කියන්න ඕනේ එයා පරිස්සමෙන් හැරෙනවා. සාපෝ එයා එනවා. අපෝ හැරිලා එනවා. ඒක ක්‍රියාදාමයේ දියා බලන් ඉන්නවා. පුද්ගලයේ සත්‍යයක් ඊතර නැහැ කියන එක තේරෙනවා. ක්‍රියාවලියක් විතරක් පවතිනවා. මොනවා හරි තොරතුරක් පණිවිඩයක් මේ විශ්වයේ තරංගවල තැන්පත් වෙලා තිබුණොත් ඒ තොරතුරට සාපේක්ෂව මේ පඨවි ආපෝ තේජ වායෝ ඒක රාසියලා නාම රූප බවට පත් වෙනවා. ඒ තොරතුරු වලට සාපේක්ෂ නාම රූප ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාවලියක් තියෙන මේ යන තැනම. ක්‍රියාවලියක් තියෙන. බුදුවරු මේ මාපොළවේ වැලිකට වගේ පාළ වුණා. මිනිස්සු ගොඩාක් නිවැරදි කළා. මිනිස්සු ගොඩාක් අයට සිල් දුන්නා. ඒ කාලේ පවතින පෘථුවිය බොහොම සිල්වත් වෙලා ධාර්මික කරලා විශාල පිරිසක් යහපත් කළා. ප්‍රකාශය හරිද වැරදිද? ප්‍රකාශය හරිද වැරදිද? ඉතර බුදුහාමුදුරුවෝ සිල් දුන්නේ ලෝක සත්‍යය නිවැරදි කළේ නැහැ. එදා හිටපු පවතින පෘථිවියේ ගොඩාක් ධාර්මික බවට පත් කළේ නැහැ. ඒක තමයි. එහෙම වුණාද? එතකොට බුදුහාමුදුරුවෝ දේශනා කළාම මිනිස්සු ඔක්කොම නිවැරදි වුණා, ධාර්මික වුණා, සිල්වත් වුණා. හැබැයි එක බුදුහාමුදුරු නමකකින් ගිහිල්ලා එක බ්‍රාහ්මණයෙක් එක විමසනවා කලින් බුද්ධ ශාසනයේ. හැබැයි බුදුහාමුදුරේකට උත්තර දෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ නිශ්ශබ්දව ඉන්නවලු. අග්‍ර ශ්‍රාවකයාත් ළඟ ඉන්නවලු. උන්වහන්සේ බලනවා ඇයි බුදුහාමුදුරුවෝ මේකට උත්තර දුන්නේ නැත්තේ කියලා. ලොකු ප්‍රශ්නයක්. ලොකු ප්‍රශ්නයක්. බුදුහාමුදුරේකට උත්තර දෙන්නේ නැහැ. එදාලු දැනගත්තේ මේ අපි දකින විදියට වඩා වෙන දෙයක් මේක තුල තියෙනවා කියලා. ප්‍රඥා අධික ඒ මහරහතන් වහන්සේට බුදුහාමුදුරුව විස්තර කරනවා ඇත්තටම මොනවද උනේ කියන එක. එදා තමයි දැනගන්නේ මේක තමයි ඇත්ත කතාව කියන එක. එහෙනම් අපිට පේන දේවල්, අපි විශ්වාස කරන දේවල්, මුළු ලෝකෙම හරි කියලා හිතපු දේවල්, මුළු ලෝකෙම අනුමත කරලා පිළිගත්තු දේවල් වැරදෙන්න බැරිද? පුළුවන්. සකසයිතර ප්‍රාග්බෝධිය විතරනේ වෙනස් වෙන්නේ නැත්තේ. නිරෝධ සමාපත්තිය විතරනේ වෙනස් වෙන්නේ නැත්තේ. එතනින් පාළට තියෙන සියලු දේවල් වෙනස් වෙන සුළුයි. අර බවුසර් වල ගාලා තින්නේ highly informable කියලා. වහා ගිනි ඇවිල්ලා සුළුයි. වහා වෙනස් වෙන සුළුයි. ඒ වෙනස් වෙනවා. දැන් දුස්සීල භික්ෂුවක් එනවා. හරිම දුස්සීලයි. අපි ඒ දුස්සීල භික්ෂුවට විරුද්ධ වෙනවා. මම හරියන්නේ නැහැ මෙතනට ගැලපෙන්නේ නැහැ. හරිම දුස්සීලයි. ඒ විරුද්ධ වෙන්නේ උන්නාන්සේට උන්නාසික දුස්සීලකමටද? දැන් එක තැනක් නිවැරදි කරගත්තා අපි. එහෙනම් අපි උන්නාන්සේට විරුද්ධ නැහැ. හරිනේ? උන්නාන්සේට කිසිම විරුද්ධත්වයක් නැහැ. උන්නාන්සේගේ දුස්සීලකමට අපි විරුද්ධයි. පැහැදිලිද? දුස්සීලකම තියෙන්නේ කොයිද? උන්නාසකේ ප්‍රාණ ශක්තිය. ආයතනක තියෙනවා. ඒක තනං ගමුකෝ. ඥානවල තියෙනවා, සිතේ තියෙනවා. විශ්වයේ මාසේ කරපු හේතු වලට අන තරංගවල තැන්පත් වෙලා තියෙනවා. මොලේ ශෛලවල තියෙනවා. එහෙම ආයතනක විතර තියෙන දන් එක තැනක් අපි ගන්නවා. ප්‍රාණ ශක්තියේ දුස්සීලකම තියෙනවා. ප්‍රාණ ශක්තියේ දුස්සීලකම, ප්‍රාණ ශක්තියේ දුස්සීලකම නිවැරදි වුණොත් අපි ඒකට එකඟ වෙනවද නැද්ද? සිල්වත් කියන තැනට එනවනේ. එතකොට මේ තථාගතයන් වහන්සේ මේ ලෝකයට පැමිණලා 84000 ධර්මස්කන්ධ දේශනා කරලා මිනිස්සු තුළ විශ්වශක්තිය, ප්‍රාණශක්තිය වශයෙන් තැබ්පත් වෙලා තියෙනවා. ඒවා විශ්වශක්තියට ගලපනකොට පරස්පර විරෝධයි. ඒ ගැටීම නිසා මේ මහ පොළොව විශාලයෙන් දෙදරුම් කරනවා. භ්‍රමණ වේගය වැඩි වෙනවා. සියලු දේවල් විනාශ වෙනවා. මේක පුපුරන්න තර න්‍යාස්කේ පීඩනේ වැඩි වෙනවා. එහෙනම් මුළු විශ්වෙම දමණය කරන්න නම්, මුළු විශ්වෙම නිශ්ශබ්ද කරන්න නම්,
ඒ විශ්ව ප්‍රාණ ශක්තිය පාවිච්චි කරලා ගනුදෙනු කරන මේ සියලු ප්‍රාණවලට, එහෙම නැත්නම් විඥානවලට, සිත්වලට සාන්තිය, සාන්තිය සැනසීම උදා කරන්න නම්, ඒ අයට දුක තුනී කරන්න නම්, මේ සිත උපයෝගී කරගෙන කටයුතු කරන ප්‍රාණ ශක්තිය විශ්ව ශක්තියට සාපේක්ෂව සමාන කරන්න ඕනේ. එන බුදුහාමුදුරු මිනිස්සු නෙමේ හදන්නේ, ඒගොල්ලන්ගේ ඇතුළේ තියෙන ප්‍රාණ ශක්තියයි හදන්නේ. බුදුවරු බණ කියන්නේ කායට නෙමේ සිතට. සිත යමක් තේරුම් ගත්ත, ඒ තේරුම් ගත්ත ධර්මතාවයට සාපේක්ෂව ප්‍රාණ ශක්තිය වෙනස් වෙනවා. ඇතුළේ තියෙන ප්‍රාණ ශක්තිය වෙනස් වුණාම විශ්ව ශක්තියට සමාන වෙනවා. එතකොට මුළු විශ්වයම සම්සුන් වෙනවා. සියලු සත්ත්වය සුවපත් වෙලා නිදුක් වෙලා නිරෝගිමත් වෙනවා. නිවන තේරුම් ගන්නවා. මේකට කියන ඉන්විසිබල් කියලා. ඒක කාටවත් පේන්නේ නැහැ. බුදුහාමුදුරු හදන්නේ එයාගේ ඇතුළේ තියෙන තැම්පතු. එයාව නේ හදන්නේ. එයා හදන්නේ. එයාගේ ඇතුළේ තියෙන තැම්පතු වල හදන්නේ. එයාගේ තැම්පතු හදන්න තමයි දේශනා කරන්නේ. ඇයි සියලු සත්ත්වයෝ නිවන් දකින්නට බුදුහාමුදුරු එච්චර කැමති? ඇයි සියලු සත්ත්වයෝ නිවැරදි වෙනවට බුදුහාමුදුරු එච්චර කැමති? ඒ කැමැත්ත තමයි එයාගේ ඇතුළේ තියෙන ශක්තියයි එළියේ තියෙන ශක්තියයි දෙකම එකයි. ඒ විරුද්ධත්වය නිසා තමයි මේ හැමතැනම දුක නිර්මාණය වෙලා තින්නේ. හැමතැනම ප්‍රශ්න ඇති වෙලා තින්නේ. මේ හැමදේම විනාශ වෙන්නේ, ඒක සමාන වෙන්න ඕන. සමාන්තර කරන්න ඕනේ නිසා විශාල වශයෙන් ඒවට අවශ්‍ය දේශනා උන්වහන්සේලා දේශනා කරනවා. කෙනෙක් දිහා බලනකොට එයාගේ චරිතය ගොඩාක් හොඳයි නම්, ධාර්මික නම්, සංවර නම්, එයාගේ ඇතුළේ තියෙන ප්‍රාණ ශක්තිය හරියම නිවැරදි වෙලා, ගොඩාක් නිවැරදි වෙලා, ඒක අර විශ්වයත් එක්ක සංසන්දනය කරලා බලනකොට ගොඩාක් සමාන වෙලා, ඒ නිසා එයාට විශ්වත් එක්ක කිට්ටු සම්බන්ධකම් තියෙනවා. එයාට ඉක්මනට නිරෝධය තේරෙනවා. සංසාරේ ගොඩාක් වඩපු කෙනෙක් කියලා කියනවා. සමහර අය දැක්කාම හරිම අසංවරයි, හරිම අශෝභනයි, හරිම දුෂ්ටයි. ඒ අයගේ ප්‍රාණ ශක්තිය ගොඩාක් අපිරිසිදු වෙලා, විශ්ව ශක්තියත් එක්ක එයාගේ ප්‍රාණ ශක්තිය සංසන්දනය කරාම ආසයි පොළොවයි වගේ. ඒ නිසා අර විශ්ව ධර්මතාවයට තේරෙන්නේ නැහැ. එයා ඒකට සමාන වෙලා නැහැ. ඒ නිසා ගොඩාක් අවවාද කරන්න ඕනේ, දඬුවම් කරන්න ඕනේ, විනය පනවන්න ඕනේ, එයා වසන්ට ගේන්න ඕනේ, අදන්න ඕනේ. මේක එක මට්ටමක් මේක. මීට වඩා මේ ප්‍රශ්නේ තවත් විදිහකට දැක්කම ඒක තවත් වෙනස්. නිරෝධයේ විතරයි වෙනස් වෙන්නේ නැත්තේ. අනිත් හැමදේම ප්‍රඥා ගෝචර වෙන සුළුයි. ප්‍රඥා වැඩි වෙන්න ඒ ධර්මතාවයේ වෙනස් වේගෙනම තියෙනවා. අර ලෝකයේ තියෙන විද්‍යාව වගේ. අර නිකම්ම නිකම් පිළමන්ට එකක් පත්තු කරන්න කොච්චරනම් මිනිස්සු දුක් විඳද? සයන්ටිස්ට්ලා කොච්චරනම් දුක් විඳද? අවුරුදු කීයක් රිසර්ච් කළාද? එච්චර මාසෙලා ඒගොල්ලෝ රිසර්ච් කරලා පිළමන්ට එක පත්තු කරා. පස්සේ ඒක LED වෙලා LCD වෙලා TFT වෙලා දැන් කොච්චර තාක්ෂණය දියුණු වෙලා. අද ඉරුවෙලියෙන් ලයිට් පත්තු කරන තැනට ඇවිල්ලා. හැබැයි අර පළවෙනි පිළමන්ට එක පත්තු කරනකොට න්‍යූට්‍රල් එකයි ෆේස් එකයි දීලා පත්තු කරනකොට යාර නෝබල් ත්‍යාග දුන්නා. නෝබල් ත්‍යාග දුන්නා. ගින්නස් වාර්තාවේ යාගේ නම ලිව්වා. නමුත් ඒව එකක්වත් ඒ විදිහට පැවතුන්නේ නැහැ. ප්‍රඥා ගෝචර වෙන සුළුයි. ප්‍රඥා වැඩි වෙන ලෝකෙ මිනිස්සු දියුණු වෙන අරවත් වෙනස් වෙගෙන යනවා. එදා තිබිච්ච බුදුදාම මට්ටකුණ්ඩලි ජාතකයයි තව මොනවද? වෙස්සන්තර ජාතකයයි. අපිට හරිම හොරුයිනේ. හැමදාම වෙස්සන්තර රජතුමා ගැන දේශනා කරනවා, මට්ටකුණ්ඩලි ගැන කියන. ඉතින් මිනිස්සු වට බලට වාඩි වෙනකොටම දන්න මේ මට්ටකුණ්ඩලි කතාව තමයි අදත් කියන්නේ කියලා. හැබැයි මිනිසුන්ට අප්පිරිය නැහැ. ජාතක කතාවට හරි ආසයි මිනිස්සු. ඉතින් ආගෙන ඉන්නවා මිනිස්සු. හරි සන්තෝෂයෙන් ආගෙන ඉන්නවා. කවදාකවත් ඒව හෙලා දකින්නේ නැහැ. අද මට්ටකුණ්ඩලි ජාතක කතාව කියන්න පටන් ගත්ත මිනිස්සු නැගිටලා යනවා. ඒක මිනිසුන්ට මදි. ඔරොත්තු දෙන්නේ නැහැ. එහෙනම් ඊට වඩා එකක් කියන්න ඕනේ. අභිධර්මයෙන් කියන්න ඕනේ. ටික කාලයක් යනකොට ඒකට මිනිස්සු කැමති නැහැ. අභිධර්මය ආලාහලා මිනිසුන්ට එපා වෙලා. ඒ පන්ති වලට සහභාගි වෙලා ඒවා ලියලා කටපාඩම් කරලා දැන් මිනිසුන්ට චෛතසික 121ම කටපාඩම්. මදි මිනිසුන්ට. පස්සේ මිනිස්සු වඩපු එකක් බලාපොරොත්තු වෙනවා.
කවුරු හරි කෙනෙක් පුරුදු කරලා ප්‍රත්‍යක්ෂ කරලා දේශනා කරනවනම් අන්න ඒකට කැමති මිනිස්සු. ඒ අර කාලෙන් කාලට මිනිස්සුන්ගේ ධර්ම වැඩි වෙනකොට ඔක්කොම වෙනස් වෙනවා. වෙනස් වෙනවා. සතර සටිපට්ඨානයේ තයි අර විදියටමයි. වා භාවනා යෝගය කයිදී බලාරිනුර කය පිළිබඳ මොනවාරි එකක් වැටෙනවා යාට. තේරෙනවා. මාසයකට කලින් පටන් ගත්ත භාවනා යෝගිය නෙමෙයි දැන් ඉන්නේ. ගොඩාක් තේරුම් ගන්න පුළුවන් කෙනෙක්. වැටෙන්න පුළුවන් කෙනෙක්. එහෙනම් ඒක වෙනස් වෙනවා එතනින් පස්සේ. එයා ඒ කයිදී බලන ක්‍රමවේදය ඒ පැටර්න් එක වෙනස් කරනවා එයා. කලින් කය වෙනස් වෙන ඉරියව් ටික බලන් හිටියා. එළියෙන් එන ප්‍රතිචාර වලට අනුව මේක වෙනස් වෙනවා කියලා බලන් ඉන්නවා දැන්. කවුරු හරි කෙනෙක් බැන්නා මාර වැඩි මෙයා වෙනස් වෙනවානේ. දැන් බයකට කලින් හොඳට හිටියානේ මෙයා. ලස්සනට හිටියානේ මූණේම හොඳට තිබුණානේ. දැන් මූණේම ටිකක් ඇද වෙලානේ. මොකද්ද මේ උනේ යාට? බාහිර ප්‍රතිචාර වලට යා ප්‍රතිචාර දක්වනවා. බාහිර වෙනස් වීම වලට එයා ගොදුරු වෙනවා. අර තිබුරට ගොදුරු ගන්නවා වගේ මෙයා ගොදුරු වෙනවා. මෙන්න මේක දකින්න දැන් කලින් ඒක දැක්කේ නැහැ. කලින් කයදියා තමයි සිත පීට උනේටි. දැන් වෙන එකකුත් එයා දකින්නවා. අප්ඩේට් වෙලා. එයාගේ දැනුම අප්ඩේට් වෙලා. දැන් එයා තව ටිකක් ගැඹුරෙන් ඒක ගැන හිතනවා. ගැඹුරෙන් දකින්නවා. තවත් පොඩ්ඩක් මාසයක් විතර යනකොට කය මත සිත පීටවන හිටපු භාවනා යෝගියා බාහිර වෙනස් වීම වලට මෙයා වෙනස් වෙනවා මෙයා ගොදුරු වෙනවා කියලා බැලුවා. දැන් ඒවා තේරුම් අරගෙන ඒක වෙනස් වෙන්නේ නැතුව නඩත්තු කරනවා කියන එකක් දකින්නවා. බනිනවා. සන්තෝෂයි. ආගමිනියා. ටික වෙලාවක යනකොට යාට බනින කෙනාට තරහා යනවා තව ටිකක්. ගෙදර ඉන්න අම්මා තාත්තා කිරිය අම්මා කිරිය අත්ත මුත්ත පනත්තට ඔක්කොම බනින්න පටන් ගන්නවා. සාධාරණයි. මාව මේ ලෝකෙට බී කරලා උගන්නලා ඒ කට්ටි හරි දේ දුන්නේ නැහැ. එහෙනම් ඒ අයට බනින එක සාධාරණයි. ඒ ඔළුව ඔළුවල ආගෙන. ඒ අය ගණන් ගන්න සුදුසු අය තමයි. හැබැයි ඒ කාලේ එහෙම හිටියේ නැහනේ. මොකද භාවනා යෝග්‍යයට උනේ බාහිර වෙනස්කම් වලට එයා වෙනස් වෙන ප්‍රතිචාර දක්වනවා ගොදුරු වෙනවා කියන එක දැක්කා. දැන් බාහිර ලෝකේ මොන වෙනස්කම් වුණත් මේ කය වෙනස් වෙන්නේ නැහැ. එයා ඒ විදියටම ඉන්නවා. ගහක් ගලක් වගේ ඉන්නවා. වෙනස් වෙන්නේ නැහැ, ගොදුරු වෙන්නේ නැහැ, ප්‍රතිචාර දක්වන්නේ නැහැ. මෙන්න මෙතන 100න් ඉන්නවා එයා. දැනලා මිනිස්සු යනවා. තව කට්ටියක් ඇවිල්ලා කොච්චර බැන්නද ඔබ වහන්සේ පුදුම සංවරකමක් නේ ස්වාමීන් වහන්සේ. අපි ඉතින් ඔබ වහන්සේ නැගිටලා ගහයි කියලා. එල්ලුනේවත් නැහැ ඔබ වහන්සේගේ මූණේ වෙනසක්වත් නැහැ. බොහොම ප්‍රබාස්තර ඔබ වහන්සේ වැඩ සිටියා. හරිම ශ්‍රේෂ්ඨයි ස්වාමීනි. දැන් අර කට්ටිය බැනලා ගියා මේ කට්ටිය ಗುಣ කියලා යනවා. දෙකටම එක වාගේ ප්‍රතිචාර. කයදියා බලන් ඉන්න භාවනා යෝගියා. එයා කායानुපස්සනා භාවනා යෝගියා. ඇයි මේ මෙච්චර විස්තර කරන්නේ? තවත් කට්ටිය ඉන්නවා ඇංගිලා කායानुපස්සනා වඩන අය. එයාට මේවා තාම අහුවෙලා නැහැ. එයාටත් වටිනවා මේක. බාහිරව මොනම දේ වෙනස් වුණත් වෙනස් වෙන්නේ නැති කය මෙතන තියෙනවා කියන කියා දකිනවා. ඒ කය මම නෙමෙයි. නාම රූප ක්‍රියාදාමය තේරුම් අරගෙන 100 ප්‍රතිචාර නොදක්වා නොදක්වා ඉන්න වස්තුවක් විදියට එයා දකිනවා. එච්චර දිනු වෙච්ච කෙනා මම නෙමෙයි. ඒ කය මම නෙමෙයි. මගේ ආත්ම නෙමෙයි. ප්‍රතිචාර නොදක්වන වස්තුවක් විදියට දකින්නේ යා. භෞතිකයක් විදිහට දකින්නවා කය. අපි කය මත සිත පීඨවලා කොච්චර සීය ගිටියත් කය මම කියන තැන එයා ඉන්නවා. කය මගේ කියන තැන ඉන්නවා. හැබැයි කවදාද මේකේ පියවරවල් කීපයක් ඉදිරියට ගියාම මේ කය කියන්නේ මම නෙමෙයි. ඒක භෞතික වස්තුවක්. භෞතික වස්තාර ගස් ගල් එහෙම තියෙන්නේ. ඒ වගේ එකක් විදිහට දකින්නවා එයා. ඒ කයේ ඒ සත්ව ස්වභාවයෙන් එයා තොර වෙලා කය දිහා බලන් ඉන්නවා. කොතනාර තැනක සත්ව ස්වභාවයේ නිර්මාණය වුණ ඝනදෙනු වල සත්ව ස්වභාවයේ මතු වුණ අන්න ඒ මතු වෙච්ච තැන දකින්න එක නිවැරදි කරනවා. කායानुපස්සනාවක් මේක. කායानुපස්සනාවේ ධම්මානුපස්සනාවක්. කායानुපස්සනාව තුල වැඩෙන ධම්මානුපස්සනාව. යාරක නිවැරදි කරනවා. ඒක සත්ව ස්වභාවයෙන් තොරව ගන්නවා. ඝනදෙනු කරනවා. ක්‍රියාත්මක වෙනවා. එකක් දකින්න. සිතයි සිතයි කයයි දෙක එකට එකතු වෙලා වැඩ කරනවා කියන එක දකිනවා. මේ කායानुපස්සන අන්තිම ස්ටේජ් එක. අවසාන අදියර. දැන් එයා පාස් අවුට් වෙන්න හදනවා.
විශ්වයෙන් නිදහස් වෙන්න හදන්නේ. අර ට්‍රේනින් එකේදී කැම්ප් එකේ නිදහස් වෙන පාස් අවුට් කරලා එළියට එන්නේ. එතනින් පස්සේ ආයි ගන්න නැහැ පුහුණු පාඨමාලාවට. එයා නිදහස්. එයා දැන් මේ විශ්වය තුළ මේ සංසාර චක්‍රය තුළ පාස් අවුට් වෙන්න යන්නේ. මේ සිතයි කයයි එකට ක්‍රියාත්මක වෙනවා. ඒ දෙක දකින්න ඔයා. මේ කය ක්‍රියාත්මක වෙන හැම මොහොතක් තුළම සිතවිල්ල මුල් වෙලා තියෙනවා. ඒ සිතවිල්ලත් එක්කම යන ගනුදෙන කරන ඒ දෙක වෙන වෙනම දකින්න ඔයා. සිත වෙනම දකින්න, කය වෙනම දකින්න. ඒ කය නිසා සිතට ඇති වෙන බලපෑම, සිත නිසා කයට ඇති වෙන බලපෑම, ඒ දෙන්න අතර ගනුදෙන කරන ඒ ක්‍රියාදාමයෙන් නිවැරදිව දකින්නවා. චිත්තානුපස්සනාව කායානුපස්සනාව බවට පත් වෙලා, කායානුපස්සනාව චිත්තානුපස්සනාව බවට පත් වෙලා, මේක කායානුපස්සනා භාවනා යෝගී කඩන ක්‍රමයක්. පියවර පියවරට වඩන්න. ප්‍රශ්න ගැටළු ඇති වුණොත් මතු කරන්න. උදෑසන සාකච්ඡාව අපි නිමා කරනවා. සියලුම ස්වාමීන් වහන්සේලාට තෙරුවන් සරණයි. කමාමි සමිතබ්බං සුවපත්තේවා නිදුක් වේවා නිරෝගී වේවා නිවනින්ම සැනසෙත්වා. කෙනෙක් වැරදි නම් අපි ඒ වැරදි කියන කෙනා අදන්න නිවැරදි කරන්න උත්සාහ කරනවා. ඒ උත්සාහ කරන්නේ එයා තුළ තියෙන තැම්පතුව නිවැරදි කරන්නයි. එයාව නිවැරදි කරන්න නෙමෙයි, එයා තුළ තියෙන තැම්පතුවයි අපි නිවැරදි කරන්න උත්සාහ කරන්නේ. කෙනෙක් දුෂ්ටයි නම් දුස්සීල නම් එයා තුළ තියෙන තැම්පතුවයි දුෂ්ට, එයා තුළ තියෙන තැම්පතුවයි දුස්සීල. ඒක නිවැරදි කරන්නයි අපි උදව් කරන්න ඕනේ, එයාව නිවැරදි කරන්න නෙමෙයි. අද දවස තුල දෛනික කමඨාන අපි මොනම දේ කරනකොටත් මොන ක්‍රියාවලිය හිටියත් මොන වතක හිටියත් මොනවාරි තැනක වැරදුනොත් දැනගන්න ඒකට අදාළ තැන්පතුවේ දෝෂයක් තිබුණයි කියලා. වචනයක් වැරදුනම වචනවල තැන්පතුවල දෝෂයක් තිබුණයි කියලා ඒක නිවැරදි කරගන්න. ඒ හැම ක්‍රියාදාමයක තුළම, හැම සිතවිල්ලක් තුළම, හැම හිරියව්වක් තුළම ඒ තැන්පතුවල දෝෂ සහිත භාවය, නිර්දෝෂ සහිත භාවය විනිවිද සිහියෙන් දකින්න. තෙරුවන් සරණයි.